ආයුබෝවන් කුක් විත් සුලේහා YouTube නාලිකාවට ඔයාලා ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ හැමෝම කැමති ඒ වගේම ඉතාමත් රසවත් පහසුවෙන් හදාගන්න පුළුවන් Isso fried rice කොහොමද හදාගන්නේ කියලා. දැන් අපි බලමු ඒ සඳහා මොනවාද අවශ්‍ය කියලා. මේ ඔයාලට පේන්නේ අපි හදාගත්ත Isso fried rice එක. දැන් අපි බලමු කොහොමද මේ Isso fried rice එක හදාගන්නේ කියලා. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. බලලා කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඒ වගේම අමතක කරන්න එපා. යාළුවන් අතර මේ වීඩියෝ එක ෂෙයා කරන්න. දැන් මේ ඔයාලට පේන්නේ මම හීනියට කපාගත්ත vegetable. මෙතන තියෙනවා fried rice එකට අවශ්‍ය කරන දේවල්. මම ගත්තා කැරට් ගත්තා, ඒ වගේම බොන්චි ගත්තා, ලුණු කොළ හීනියට කපාගත්ත. මට ලීක්ස් හොයාගන්න බැරි වුණ හින්දා ඊට අමතරව green capsicum ගත්තා. ඒ වගේම තියෙනවා ගෝවා හීනියට කපාගෙන. ඔයාලටත් මේ වගේ හීනියට කපා ගන්න පුළුවන්. එතකොට තමයි fried rice එක හොඳ ලස්සනට එන්නේ. ඊට අමතරව මම ලුණු, සුදු ලුණු, ඉඟුරු, ඒ වගේම අමු මිරිස්, ඊට අමතරව කරපිංච රම්පේ ගත්තා. ඒවත් ගොඩක් හීනියට තමයි කපා ගත්තේ. දැන් මේ තියෙන්නේ මම ගත්ත මූලිකම දේවල්. මුලින්ම අපි බත් එක තියාගෙන ඉන්න ඕන. ඊට පස්සේ තමයි අපි vegetable ටික හදාගන්නේ. ඔයාලා බත් එක තියද්දි මම නම් බාස්මති රයිස් තමයි මේකට ගත්තේ. ඔයාලටත් බාස්මති රයිස් ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඒ වගේම බත් එක තියද්දි ගී පොඩ්ඩක් හරි තෙල් පොඩ්ඩක් හරි මේකට දාලා තියන්න. ඒ වගේම බත් එකට ගොඩක් වතුර තියන්න නැහැ. මොකද ඇට ගොඩක් තැම්බුනොත් අපිට මේ fried rice එක ලස්සනට ගන්න බැරි වෙනවා. ඒ හින්දා සාමාන්‍ය ගානට තමයි මම වතුර දාලා ගී දාලා තියෙන්නේ. ඊට අමතරව මම මෙතනින් ගත්ත Isso මං ගෑම් 500ක් තමයි ගත්තේ. දැන් මේ ඔයාලට පේන්නේ මම ගත්ත Isso එක. ඒ වගේම මම Isso එකේ මේ පොත්ත ගැලෙව්වේ නැහැ. මොකද එතකොට තමයි අර බත් එකට දාලා බැදලා ගනිද්දී ඒක ලස්සනට තියෙන්නේ. ඊට අමතරව ඔයාලා අනිවාර්යෙන් මේ Isso එක මැදින් තියෙනවා අර වැලි වගේ එකක්. ඒක අනිවාර්යෙන්ම අයින් කරලා ගන්න. ඊට අමතරව මම බිත්තර දෙකක් ගත්තා. දැන් අපි බලමු කොහොමද මේ ඔක්කොම ටික දාලා අපේ රසවත් fried rice එක හදාගන්නේ කියලා. මුලින්ම අපි මේ වගේ ඉඩ තියෙන පෑන් එකක් තියලා ඒකට මම ගී තමයි දාගත්තේ. ඔයාලට පොල් තෙල් උනත් එකතු කරගන්න පුළුවන්. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. Tamanට පුළුවන් දෙයක් භාවිතා කරන්න. ඒ වගේම මතක තියාගන්න පොඩ්ඩක් ඉඩ තියෙන භාජනයක් ගන්න. මොකද අපිට බත් එක දාලා කවලම් කරන්න ඕන. ඒ හින්දා මම පොඩ්ඩක් ලොකු භාජනයක් තමයි මේකට ගත්තේ. මුලින්ම මේ වගේ ගී ටික දාලා ගී ටික රත් වුණාට පස්සේ අපි කපාගත්ත හීනියට තලාගත්ත සුදු ලුණු එකයි, ඒ වගේම ලුණු, ඊට අමතරව ඉඟුරු ඔක්කොම මේකට දාලා හොඳින් කවලම් කරගන්නවා. මේ විදිහට අපි දාගත්ත ඉඟුරු
ඔක්කොම ටික රන්වන් පාට වෙනකන් අඩු ගින්දරේ තමයි අපි මේක බැද ගන්න ඕනේ. ඊට පස්සේ අපි ගත්ත ඉස්සෝ ටික මේකට එකතු කර ගන්නවා. දැන් ඔයාලට පේන්නේ මම මේ එකතු කරගත්ත විදිය. ඔයාලත් අනිවාර්යෙන් මේ විදියට දාගෙන හොඳින් මේක කවලම් කරලා මද ගින්දරේ තමයි ඉස්සෝ එක අපි බැද ගන්න ඕන. එහෙම නැත්නම් ඉක්මනට මේ ඉස්සෝකේ වතුර ගතිය මතුවෙන්න බලනවා. දැන් මේ තියෙන්නේ මම මද ගින්දරේ හොඳින් බැදගත්ත ඉස්සෝ එක. දැන්ටමත් බලන්න ඔයාලට පේනවා ඇති වතුර යන්තම් ඇවිල්ලා තියෙනවා. අපි මේ වතුර ගතිය නැති වෙනකම් මේ ඉස්සෝ එක පොඩ්ඩක් තඹ ගන්න ඕන. ඊට පස්සේ තමයි අපි ভেජිටබල් ටික මේකට එකතු කරගන්නේ. දැන් ඔයාලට පේනවා ඇති අපේ ෆ්‍රයිඩ් රයිස් එකේ ඉස්සෝ එක හොඳටම දැන් බැදලා තියෙන්නේ. ඒ වගේම තැම්බිලා තියෙන්නේ. දැන් ඔයාලට පේනවා ඇති ඉස්සෝ එකේ පොත්ත හැම රන්වන් පාට වෙලා තියෙනවා. ඊට අමතරව දැන් අපි අර හීනියට කපාගත්ත ভেජිටබල් ටික දැන් මේකට එකතු කරගෙන අඩු ගින්දරේ තමයි අපි මේක කවලම් කරගන්න ඕන. ভেජිටබල් දාලා ඉවර වෙලා ගොඩාක් වෙලා අපි මේක ලිපේ තියලා තඹ ගන්න නැහැ. මොකද ভেජිටබල් හීනියට කපලා තියෙන හින්දා ඉක්මනටම තැම්බෙනවා. ඒ වගේම ගෝවා එකයි ලුණු කොළ එකයි මම එකතු කරගන්නේ අන්තිමට. මොකද ඒවා ඉක්මනට තැම්බෙන හින්දා දැන් මේ ඔයාලට පේන්නේ අනිත් ටික මම එකතු කරගෙන හොඳට කවලම් කරගන්නවා. දැන් ඔන්න ভেජිටබල් එක හොඳට තැම්බිලා තියෙනවා. දැන් අපි ගත්තර බිත්තර දෙකක් මේ අතරතුරේදී එකතු කරගෙන හොඳින් මේක කවලම් කරගන්න ඕන. බිත්තර එකක් තැම්බෙනකන් ගොඩාක් වෙලා ලිපේ තියලා මම කවලම් කරන්නේ නැහැ. මේ ভেජිටබල් එහෙම දැම්මට පස්සේ විනාඩි 5ක් 6ක් වගේ ඇතුළත මේ ටික ඔක්කොම දාලා හොඳට කවලම් කරගෙන අපි මේක බත් එක දාලා කවලම් කරන්න ඕනේ. දැන් මේ ඔයාලට පේනවා ඇති තාම මගේ ভেජිටබල් ටික ගොඩාක් තැම්බිලා නැහැ. මම ගොඩාක් අඩු ගින්දරෙන් තමයි මේක හදාගන්නේ. ඔයාලත් අනිවාර්යෙන් මේ විදියට කරන්න. දැන් අපි මේකට අර ගෝ එක එකතු කරගන්නවා. ගෝ එක එකතු කරලා හොඳින් කවලම් කරලා ඉවරුණාට පස්සේ අපි මේකට අපි ගත්ත රයිස් එක එකතු කරගන්නවා. දැන් මේ ඔයාලට පේන්නේ මම හදාගත්ත ভেජිටබල් මික්ස් කරලා ගත්ත ඉස්සෝ එක. දැන් හොඳට ගානට තැම්බිලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති ගොඩාක් තැම්බිලා නැහැ මේ. ඒ වගේම රයිස් එකත් බලන්න ගොඩාක් ඇට තැම්බිලා නැහැ. ගානට තමයි දෙකම අරගෙන තියෙන්නේ. ඉස්සෝ එකත් ගොඩාක් හොඳට තියෙනවා. ඔයාලත් අනිවාර්යෙන් මේ විදිහට හදලා බලන්න. දැන් අපිට තියෙන්නේ මේක මික්ස් කරන්න බත් එකත් එක්ක. දැන් අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා.
දැන් අපිට තියෙන්නේ මේ විදිහට බත් ටික දාලා හොඳට මේක හැඳි කූරකින් තමයි කවලම් කරගන්න ඕනේ. හැන්දක් යූස් කරන්න එපා. එහෙම වුණොත් මේ බත්තට කැඩෙන්න පුළුවන්. ඒ හින්දා මේ වගේ හිමින් සැරේ මේ හැන්දෙන් මික්ස් කරගෙන ඊට පස්සේ අනිත් බත් ටික අපිට මේකට එකතු කරගන්න පුළුවන්. දැන් ඔයාලට මේ පේන්නේ මම එකතු කරගන්න විදිය. මගේ මේකට තව බත් මට දාන්න පුළුවන්. මොකද එළවලු වෙජිටබල් එක එහෙම ගොඩක් තියෙන නිසා. දැන් මේ ඔයාලට පේන්නේ අපි හදාගත්ත fried rice එක. ඔයාලත් අනිවාර්යෙන් මේ විදියට හදලා බලන්න. ඉස්සෝ රසති fried rice. හරිම රසයි. ගොඩාක් දේවල් මම මේකට දැම්මේ නැහැ. හරිම ලේසියෙන් තමයි හැදුවේ. ඔයාලත් අනිවාර්යෙන් හදන්න. හදලා බලලා කමෙන්ට් දාන්න. ඒ වගේම දැනටමත් ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහලින් තියෙන subscribe button එක click කරලා මගෙත් එක්ක රැඳී සිටින්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. ඒ වගේම අමතක කරන්න එපා bell icon එක click කරලා තියාගන්න. මගේ අලුත් වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඔයාලට බලන්න පුළුවන්. බලලා ඒ වගේම comments like දාන්න. මම දැන් තමයි අපි කපාගත්ත ලුණු කොළ එක මේකට එකතු කරගත්තේ. මොකද ලුණු කොළ එක ඉක්මනටම මැලවෙනවා. ඒ වගේම රස්නෙට ඔයාලත් අන්තිමට මේ ලුණු කොළ එක එකතු කරගත්තම ඔයාලා කද්දි හරි ෆ්‍රෙෂ් ගතියකින් තියෙනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයාලත් ඒ විදියට එකතු කරගන්න. දැන් මේ තියෙන්නේ අපි හදාගත්ත ඉස්සෝ රසති fried rice එක. මේ ඉස්සු fried rice එකට මම හදාගත්ත බිත්තර ඔම්ලට් එකක්. ඊට අමතරව chili paste එකක් හදාගත්තා. ඔයාලටත් කැමති විදියට දේවල් හදාගන්න පුළුවන්. මම ඊට අමතරව chicken fry කරලා ගත්තා. chicken fry කරන විදිය ඉතාමත් සරල විදියට තමයි මම කරේ. ඔයාලට මම ඊගාව වීඩියෝ එකකින් ඒක හදන විදිය පෙන්නලා දෙන්නම්. අනිවාර්යයෙන්ම ඔයාලත් හදලා බලන්න. හදලා බලලා cook with සුලේහා YouTube නාලිකාවට like එකක් comment එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ගමන් ආයෙමත් මේ වගේ ඉතාමත් සරල රෙසිපි එකකින් ඔයාලා සමග එකතු වෙන්න බලාපොරොත්තු වෙමින් අදට සමුගන්න.